මෙන්න ඉන්නවා බෝයි කෙනෙක්. මෙයා තමයි අපි හිතමු මෙයාගේ නම කුමා. කුමා හරි උසයි. අපේ පික්චර් එක එච්චර උස නැති වුණාට අපි හිතමු මෙයා ගොඩක් උස පිරිමි ළමයෙක් කියලා. එතකොට අපිට පුළුවන් කියන්න කොහමද? කුමා is tall කියලා නේද? කුමා උසයි. මෙන්න ඉන්නවා අපේ රෝහිත් කියලා හිතමු. ඉතින් මේ රෝහිත් කියන්නේ කුමා තරම්ම උස කෙනෙක්. එතකොට අපිට පුළුවන් කියන්න රෝහිත් is tall. රෝහිත් උසයි. නේද? රෝහිත් කියන්නේ උස පිරිමි ළමයෙක්, කුමා කියන්නේ උස පිරිමි ළමයෙක්. එතකොට අපිට මෙහෙම sentences දෙකක් විදිහට පුජ්‍යලයන් දෙන්නෙක් ගැන කියන්න ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ පුජ්‍යලයන් දෙන්න ගැනම එකම sentence එකකින් අපිට කියන්න ඕනේ. කොහොමද? මෙහෙම. රෝහිත් උසයි කුමා තරමටම කියලා අපිට කියන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙන්න එකම උසේ වගේ. රෝහිත් උසයි කුමා තරමටම. මේක කොහොමද අපි ඉංග්‍රීසියෙන් එක වාක්‍යයක් බවට පත් කරන්නේ? මෙන්න මේක තමයි අපි අද පාඩමේදී ඉගෙන ගන්න යන්නේ. Hi everyone, I am Sati. Today we are going to talk about the sentence pattern. අද අපි ඉගෙන ගන්න යන්නේ යම් කිසි sentence pattern එකක් ගැන. ඒ තමයි as. මෙන්න මේ අපේ blank එකට අපි පාවිච්චි කරන්නේ adjective එක. සරලව කිව්වොත් මෙන්න මේ pattern එකෙන් අපිට පුළුවන් express කරන්න. එහෙම නැත්නම් ප්‍රකාශ කරන්න මොකද්ද? equality සමානතාවයක්. අපි කලින් කතා කළේ රෝහිත් උසයි කුමා තරමටමයි. එතකොට මේ දෙන්න අතර සමානතාවයක් ගැනනේ අපි එතන කතා කරන්නේ. එහෙනම් අපිට මෙන්න මේ pattern එක use කරලා තමයි ඒ දේ කතා කරන්න වෙන්නේ. ඉතින් මේක example sentence වලින් ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. express equality and inequality. සමානතාවය විතරක් අපිට කතා කරන්න පුළුවන් මේ pattern එකෙන්. නෑ inequality අසමානතාවයනොත් කතා කරන්න පුළුවන්. using adjectives. adjectives use කළා. මෙන්න මේක තමයි අද අපේ topic එක. right. අපි example sentence ගැන කතා කරනකොට ඔයගොල්ලන්ට මේක වඩාත් හොඳින් පැහැදිලි වෙනවා. අපි ගමු අපේ පළවෙනි sentence එක. Rohit is as tall as Kuma. Rohit is as tall as Kuma. මෙන්න තියෙනවා අපේ pattern එක නේද? as ඒ දෙක අතරට tall එනවා. Rohit is as tall as Kuma. Rohit උසයි කුමා තරමටම. Let's see another example. අපි තව example එකක් බලමු. Nilum is as clever as Ruvini කියලා අපි ගමු. Ruvini. Nilum is as clever as Ruvini. Nilum is clever. Nilum දක්ෂයි. කවුරු තරමටමද? as Ruvini. Ruvini තරමටම. This is our pattern. as ඒ දෙක අතර මැද clever කියන adjective එක, දක්ෂයි කියන adjective එක. Nilum is as clever as Ruvini. Nilum දක්ෂයි Ruvini තරමටම. දෙන්න අතර equality එකක් express වුණා නේද? right. third example. තුන්වෙනි උදාහරණයේ විදිහට අපි ගමු. මෙහෙම. My computer is as new as your computer. My computer is as new as your computer. මෙන්න තියෙනවා අපේ adjective එක new අලුත්. My computer is new. මගේ computer එක අලුත්. කාගේ එක තරමටමද? Your computer as your computer. ඔයාගේ computer එක තරමටම මගේ computer එක අලුත්. නේද? right. අපේ topic එකේදී අපි කතා කළේ මෙන්න මේ විදිහට equality and inequality express කරන්න මේ pattern එක use කරනවා කියලානේ. ඉතින් ඔන්න අපි දැන් equality එකක් express කරා, සමානතාවයක් නේද? රෝහිත් උසයි කුමා තරමටම. නෙළුම් දක්ෂයි රුවිනි තරමටම.
මගේ කම්පියුටර් එක අලුත් ඔයාගේ කම්පියුටර් එක තරමටම බලන්න equality සමානතාවය. ඉතින් අපි කොහොමද inequality අසමානතාවයක් මේ පැටර්න් එකෙන් යූස් කරන්නේ? සරලවම කිව්වොත් not යන එහෙමත් නැත්නම් not කියන නැත යන අර්ථයේ පදය පාවිච්චි කරලා අපිට පුළුවන් මේක කරන්න. not නේද? නැත යන අර්ථයේ පදය පාවිච්චි කරලා අපිට පුළුවන් මේ පැටර්න් එකෙන්ම inequality අසමානතාවය ප්‍රකාශ කරන්න. අපි හිතමු මෙන්න මේ සෙන්ටෙන්ස් එකම ගමු අපි. රෝහිත් උස නැහැ කුමා තරමටම අපිට කියලා කියන්න ඕනේ. ඒ කියන්නේ කුමාට වඩා රෝහිත් පිටි කියන එක නේද? එහෙමත් නැත්නම් රෝහිත්ට වඩා කුමා උසයි කියන එක. රෝහිත් උස නැහැ කුමා තරමටම. ඒ සෙන්ටෙන්ස් එක අපි not එකතු කරොත් මෙන්න මෙහෙම දක්වන්න පුළුවන්. රෝහිත් is not අපි be verb එකටනේ not එකතු කරන්නේ නේද? right. not as tall ඉතිරි ටික සාමාන්‍ය විදියට යනවා. not එකතු වෙනවා අපේ be verb එකට. Rohit is not as tall as Kumar. Rohit උස නැහැ කුමා තරමටම. මේ බලන්න. is කියන පදයට not කියන නෙගටිව් වර්ඩ් එක ඇඩ් වෙනවා. අපි සෙකන්ඩ් සෙන්ටෙන්ස් එකත් මේක inequality කරමු. නෙළුම් දක්ෂ නැහැ රුවිනි තරමටම කියලා අපිට කියන්න ඕනේ. එතකොට රුවිනි තමයි වැඩිපුර දක්ෂ නේද? නෙළුම් රුවිනි තරම්ම දක්ෂ නැහැ. right. එතකොට නෙළුම්නේ දක්ෂ අඩු කෙනා. ඉතින් දක්ෂ අඩු කෙනාට තමයි අපි not එකතු කරන්න ඕනේ නේද? නෙළුම් is not as clever as රුවිනි. මෙතනදී අපිට මේ පර්සන්ලා දෙන්න මාරු කරගන්න අවශ්‍ය වුණත් ඒ කියන්නේ දැන් මෙතනදී අපි කතා කරේ නෙළුම් is not as clever as රුවිනි. රුවිනි තරම්ම නෙළුම් දක්ෂ නැහැ. එතකොට දක්ෂ බවින් අඩු නෙළුම් දක්ෂ බවින් වැඩි රුවිනිනේ. නමුත් අපිට අවශ්‍යයි නම් කියන්නේ නෙළුම්ට වඩා රුවිනි දක්ෂ බවින් අඩුයි. එහෙම නැත්නම් දක්ෂ බවින් අඩු රුවිනි කියලා. එතකොට අපිට සිද්ධ වෙනවා මෙන්න මේ දෙන්නව මාරු කරගන්න. රුවිනි මෙතෙන් දෙනවා. Ruvini is not as clever as Nelu. මේ දෙන්නම අපිට මේ place දෙක මාරු කරගන්න වෙනවා. Let's see another example. My computer is not as new as your computer. මගේ කම්පියුටර් එක අලුත් නැහැ ඔයාගේ කම්පියුටර් එක තරමටම. එහෙමත් නැත්නම් අපිට මේක අර කලින් සෙන්ටෙන්ස් එකේ වගේ මේ දෙන්න මාරු වෙන්න ඕන නම් එහෙම නැත්නම් මගේ කම්පියුටර් එකට වඩා ඔයාගේ කම්පියුටර් එක පරණයි. එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එක අලුත් මගේ කම්පියුටර් එකට වඩා කියලා අපිට පුළුවන් මේ දෙක මාරු කරගන්න. කොහොමද? Your computer is not as new as my computer. ඔයාගේ කම්පියුටර් එක අලුත් නැහැ මගේ කම්පියුටර් එක තරමටම. right. ඉතින් අපි අද මේ කළ පාඩම ඕගලන්ට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අපිව ලයික් කරන්න, ඕගලන්ගේ අතව යාළුවන්ට බලන්න අපිව ෂෙයා කරන්න. ඒ වගේම තාම අපිව subscribe කරලා නැති කෙනෙක් නම් ඔයා අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.